හැමෝටම සුබ දවසක්. මේ අපි දෙන්නා වෙඩින් එකේ ටැමිල් විදියට කරපු ප්‍රී ෂූට් එක. මේක කරපු කෝවිල තමයි අලවතුගොඩ මුත්තුමාරියම්මාන් කෝවිල. අපි එදා දවසේ නම් ඇත්තටම කිව්වොත් මස් මාළු මුකුත්ම කෑවේ නෑ. මේ කෝවිලෙන්ම තමයි අපිට මේ පූජාව කරේ. එදා රෑ වෙලා තමයි අපි මේ ප්‍රී ෂූට් එක කරන්න ගියේ. හැබැයි හරිම ලස්සනට එදා දවසේ අපිට අවශ්‍ය විදියට අපේ ප්‍රී ෂූට් එක කරා. ඒකට මම කෝවිලේ සංවිධායක මණ්ඩලයටත් ඒ වගේම අපේ ෆොටෝග්‍රැෆර්ස්ලාට අපේ අම්මලා තාත්තලා සියලු දෙනාටමත් ගොඩක් ස්තුතිවන්ත වෙනවා. මගේ ජීවිතේ ගෙවිච්ච ලස්සනම දවසක් තමයි එදා. අපි ගොඩක් ටයඩ් වෙලා හිටියට අපේ හිතේ හැටියට අපිට ඒ ප්‍රී ෂූට් එක කරගන්න පුළුවන් වුණා. මං මේ වීඩියෝ එක අන්තිමට දැකපු නැති අයට ඒ ප්‍රී ෂූට් එකේ ෆොටෝස් ටික දාන්නම්. ඔයාලත් වෙඩින් එකක් ගන්න ඉන්නවා නම් අනිවාර්යෙන් මේ වගේ අදහසක් ගන්න. Thank you.